හරි ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ඉතින් අපි ආපහු අපේ සල්ලි 10 ගුණයකින් අපිට වැඩි කරගන්න පුළුවන් වුණා. ඒ කියන්නේ අපි ඉන්වෙස්ට් කරපු coin එකක් 920කින් අප් වුණා. මේ coin එක මම ඉන්වෙස්ට් කරේ නැත්නම් මේ coin එකට මම ඉන්වෙස්ට් කරනවා කියලා කීවේ අපේ 100x club එක ඇතුලේ. ඒ ටෙලිග්‍රෑම් channel එක මේ තියෙන ඔයාලට වෙන 100x club ටෙලිග්‍රෑම් channel එක. ඒතකොට ඒකේ අපි ප්‍රොෆිට් ගත්ත දවස් තමයි 26 වෙනිදා මම දාපු එක මේක සිග්නල් එක දුන්න දවස් මේ තියෙන්නේ. එතකොට 0.048න් අපි buy කරේ. මම buy කරේ Maxi exchange එකකින්. එතකොට මම buy කරන වෙලාවේ ඒකේ market cap එක තිබුණේ ඩොලර් මිලියන 47යි virtual protocol එකේ. ඒත් අපි ප්‍රොෆිට් ගත්තේ මම 26 වෙනිදා. ඒ කියන්නේ දවස් 24කින් වගේ මම දාපු සල්ලි 10 ගුණයකින් වැඩි කරගත්තා. ඒ කියන්නේ 920ක් කියන්නේ 10x gain එකක්. ඩොලර් 100ක් දැම්ම නම් ඒක ඩොලර් කියන්නේ 900ක් වෙනකන් අප් වෙලා එතකොට ඩොලර් 100 දාපු 100 ඩොලර් 1000 වෙලා. right so 10x gain එක. ඉතින් මෙහෙම තමයි අපි 100 club එකේ ඉන්වෙස්ට් කරන coins වලින් profit ගන්න. ඔයාලට මතකද දන්නේ මේකේ chart එක මම ඔයාලට ඉස්සලා පෙන්නන්න බලමු virtual USDT බලන්න chart එක මම profit තරම් තියෙන කොතෙන්ද බලන්න Telegram channel එකේ. මම 26 වෙනිදා message එක දැන් profit ගත්තේ ඒ කියන්නේ 26 වෙනිදා තමයි sell කරේ. selling price එක 0.473 right කොතෙන්ද price එක ගියේ බලන්නකෝ 0.49ට ගියා. ඊනොට 4.7යි මෙන්න මේ range එකකින් අපි කියන්නේ මෙන්න මේ candle එකෙන් මෙන්න මේ up වෙන candle එකෙන් මම profit ගත්තා. තනිකර sell කළා මගේ position එක. ඒතකොට මම buy කරේ 0.048න් මම buy කරලා තිබුණේ. හරියටම බලන්න 0.048 ඕ 0.048 මෙන්න මේ range එකෙන් තමයි මම buy කරේ. මෙතනින් buy කරලා මෙතනින් sell කරා. හරිද? ඒක මේක ඔයාලට පොඩි විදිහට පේනවා මේක daily chart එක මේක ලොකු amount එකක්. අපි බැලුවොත් එහෙනම් percentage එකක් විදිහට 0.048 right එතන මෙතෙන්ද 920ක gain එකක් අපිට ගන්න පුළුවන් වුණා. ඉතින් මෙතෙන්දයි මම sell කරේ. right මෙතෙන්ද sell කරේ මම නිකන් නෙවෙයි sell කරේ. එහෙනම් මට මෙතෙන්ද sell කරන්න තිබ්බනේ. right මෙතන අපි පල්ලෙන් අපි ඇත්තටම ගත්තා මේකේ කියන්නේ initial investment එක මම අයින් කරා පහලින්. ඒකලා මේක risk free trade එකක් උඩටම අරන් ගියේ. ඉතින් මේක ඩොලර් 1000ක් දාලා තිබ්බ කෙනෙක් නම් දැන් ඩොලර් 10000ක් වෙලා. ඩොලර් 100ක් දාලා තිබ්බ කෙනෙක් නම් ඩොලර් 1000ක් වෙලා දැන්. ඒ විදිහට තමයි අර 100x club එකේ තියෙන risk එක වැඩි. මොකද අපි risk එක වැඩි coins වලට invest කරන්නේ. ඒ වගේම gain එකත් වැඩි. ඉතින් මෙතනදි මම sell කරේයි. මම sell කරේ අපි analyze කරන විදිහක් තියෙනවා market එකේ. ඒ කියන්නේ market එකේ selling pressure එකක් එන්නේ කොහොමද කියන බලන විදිහක් තියෙනවා. ඒ සේරමත් එක්ක analyze කළා තමයි මෙතනදි sell කරේ. ගොඩක් whales ලා මෙතනදි sell කරා. අපි track කරපු wallet ගොඩක් ඒවා sell කරන්න පටන් ගත්තා. right virtual protocol එක hold කරන් ඉන්න whales ලා sell කරන්න පටන් ගත්තා. ඉතින් අපි trade කරන whales ලාත් එක්ක අපි තමයි whales right. එතකොට අපි ඒක sell කරා. right smart money කියන්නේ අපි ඒක sell කරා. right මෙතන යනකොට මොකද වෙන්නේ? traders ලා මේවා buy කරනවා. අපි buy කරන්නේ මෙතෙන්ෙම නෙවෙයි. එයාලා පහයි නම් buy කරන මේ හරියේදී. අපි buy කරන්නේ මේ හරියේදී. right කවුරුත් හිතන්නේ නැති තැනක තමයි අපි buy කරන්නේ. ඒකලා අපි මෙතෙන්දී sell කරන එක තමයි කරන්නේ. ඉතින් ඔයාලත් ස්මාර්ට් මනි පැත්තේ ඉන්න රිටේල් ට්‍රේඩර්ස් ලා පැත්තේ නෙවෙයි. ඒකට අපේ 100x club එකට join වෙන්න. ඔයාලට මතක ඇති මේකේ අපි ළඟදී තව 9x gain එකක් ගත්තා නේද? මේ මම මේ ඔයාලට මේ ළඟදී ඔප email එක මේ virtual protocol එකේ profit ගත්තාම මම ඔයාලට ඒ ඔප එක මේක අපි 9x sorry මේක නේද? එතකොට reef එක අපි sell කරාට පස්සේ මොකද උනේ බලන්න මේක මම sell කරලා තියෙන බලන්න කවද්ද කියලා මේක අපි බලමු Telegram channel එකට ගිහිල්ලා right reef එක මේ තියෙන්නේ right profit taking reef එක 6.4x return එකක් ගත්තා. මේක ඔක්තෝබර් 14 බලන්න ඔක්තෝබර් 14 තමයි මම message එක දීලා තියෙන. ඔක්තෝබර් 14 බලන්නකො reef එක මොකද වෙලා තියෙන්නේ කියලා right reef එක ගත්තොත් එහෙනම් Binance එකේ බලමු ඔක්තෝබර් 14 වෙන්න ඔක්තෝබර් 14 හොඳට බලන්න වෙන්න ඔක්තෝබර් 14 වෙන්න මේ green candle එක අපි sell කරාට පස්සේ මොකද උනේ මාකට් එක ගොඩාක් drop වුණා. ඉතින් මේකට හේතුව මොකද්ද? right මම කලින් වතාවේ කිව්වා වගේම ඒ කියන්නේ අපි virtual protocol එකේ දැක්කම මම sell කරපු ගමන් drop වුණේ. ඉතින් මේකට හේතුව මොකද්ද? ඔයාලා අහලා ඇති මාකට් එකේ whales sell කරනකොට මාකට් එකේ කියන්නේ small market cap එකක් තියෙන සමහර coin ලොකුවට drop වෙනවා කියලා. ඉතින් මේක තමයි drop වෙන හේතුව. අපි මෙතෙන්දි sell කරා. මම sell කරපු නිසා කියලා මම කියනවා නෙවෙයි right මේක drop
ඩ්‍රොප් කරන්න තරම් ලොකු ප්‍රමාණයක් මම මෙතන සෙල් කරේ නෑ. දැන් මේකේ මාකට් කැප් එක මිලියන ගාණක් නේ රයිට්. ඒ මිලියන ගාණට එෆෙක්ට් වෙන්න තරම් මම සෙල් කරේ නෑ. නමුත් මම සෙල් කරනකොට නැත්නම් මම හිතන විදිහට අපි වේල්ස්ලා කියලා සලකන අය හිතන්නේත් ඒ විදිහට තමයි. ඒක වෙන විදිහකට කිව්වොත් එහෙම අපි තමයි වේල්ස්ලා. අපි තමයි ස්මාර්ට් මනි. තේරෙනවද? අපි තමයි මෙතෙන්දි සෙල් කරන්නේ. රයිට්. අපි සෙල් කරාම තමයි මාකට් එක ඩ්‍රොප් වෙන්නේ. රයිට්. අපි කියන එකෙන් අදහස් කරන්නේ මම කියන එක නෙවෙයි රයිට්. අපි කියන්නේ ස්මාර්ට් මනි කියන එක මම කියන්නේ. එතකොට දැන් මම හිතනවා වගේම අනෙක් ස්මාර්ට් මනි අනෙක් ස්මාර්ට් වොලර්ස් කියන්නේ අනෙක් වේල්ස්ලත් හිතන්නේ එහෙම තමයි. එයාලා එතෙන්දි සෙල් කරනවා. ඉතින් මම හිතන විදිහට මෙයාලත් හිතනවා. එයාලා හිතන විදිහට මම හිතනවා. රයිට්. ඒකයි වේල්ස්ලා එකතු වෙලා තමයි මෙතෙන්දි සෙල් කරන්නේ. එතකොට තමයි ඩ්‍රොප් වෙන්නේ. නැත්තම් මේක මැජික් එකක් නෙවෙයි බලන්නකෝ. දැන් කාට හරි හිතෙන්න පුළුවන් මේක මැජික් එකක් කියලා. මේක ඔක්තෝබර් 14 මේ තියෙන්නේ ඔක්තෝබර් 14 මම 12:20ට මැසේජ් එකක් දාලා මම රීෆ් එකෙන් ප්‍රොෆිට් කරනවා කියලා. වෙන්න මම zoom කරලා පෙන්නන මෙන්න මේ තියෙන්නේ. මේ කියන්නේ ඔක්තෝබර් වල පෙන්නන මෙතන කර්සර් එක අරන් යනකොට ඔක්තෝබර් 14 මේක මේක 13 රයිට්. මේක 14 මේ green candle එක මේ red candle එක 15 රයිට්. 14 තමයි මම සෙල් කරේ. මේක දැන් මෙතනින් මම සෙල් කරන්න ඕන කියලා දැනගත්තේ නිකන් මැජික් එකකින් නෙවෙයි. කෙලින්ම ක්‍රිප්ටෝ ගැන අවුරුදු ගාණක් ට්‍රේඩ් කරලා අවුරුදු ගාණක් ක්‍රිප්ටෝ රිසර්ච් කරලා ක්‍රිප්ටෝ ඒ කියන්නේ ඇනලයිස් කරන විදිය ටෙක්නිකල් විතරක් නෙවෙයි මම කියන්නේ මුළු ක්‍රිප්ටෝ මාකට් එකම රයිට් බලන්න ඕන තැන් දන්නවා රයිට් මොන සයිට්ද බලන්න ඕනේ මොන වොලියුම් එක ට්‍රේස් කරන්න ඕනේ කියලා මම දන්නවා රයිට් ඒවා අවුරුදු ගාණක් තිස්සේ මේ ෆීල්ඩ් එකේ ඉඳලා මේකට අදෙයි ආපු කෙනෙකුට මේක කරන්න බෑ. එතකොට අන්න ඒක නිසා තමයි මෙතෙන්දි සෙල් කරපු ගමන් ඩ්‍රොප් වුනේ. හරි. එතකොට මේක එකපාරක් දෙපාරක් නෙවෙයි ඕන තරම් channel එකට වා join වුණාට පස්සේ දකි අපි profit ගන්න ගොඩක් වෙලාවට market එක drop වෙනවා. ඒකට හේතුව තමයි whales-ලා sell කරන එක. ඒතකොට මම ආයෙ කියන whales-ලා smart money කියන්නේ කවුද? අපි right. අපි sell කරන්නේ මෙතන right. ඉතින් ඒක නිසා මේ ඔයාලට ලොකු අවස්ථාවක් හම්බෙලා තියෙන ලංකාව ඇතුලේ whales-ලත් එක්ක නැත්නම් smart money එක්ක crypto trade කරන්න. ඔක්තෝබර් 26 බලන්න අපහුම පෙන්නන්නම් ඔයාලට. අපි Bitget එකේ බලමු ඔක්තෝබර් 26. හරි මම මේක අර ඊමේල් එවනකොට මේක draw වෙන එක දාගත්ත ඊමේල් එක ඔයාලට එවන්න ඕන නිසා මේ මෙතනින් මම buy කරපු level එක මෙතන sell කරපු level එක right. ඔක්තෝබර් 26 නේද අපි sell කරලා තිබුණ බලන්න. ඔක්තෝබර් 26 sell කරේ කවද 26 කියන්නේ මේක 27 මේ green candle එක මෙන්න මේ green candle එකේ මෙන්න මෙතෙන්දි තමයි අපි sell කරේ right. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ තියෙන වටිනාකම technical analysis නැත්නම් trading analyze ඉගෙන ගැනීමේ තියෙන වටිනාකම. ඉතින් ඔයත් කැමති නම් අපි 100s club එකට join වෙන්න ලොකු දෙයක් ඉස්සරහට කරන්න බලාපොරොත්තු වෙනවා. මේක දැන් සෑහෙන පිරිසක් ඉන්නවා මේ අය ගොඩක් capital එක තියෙන අය. ඉතින් market එක move කරන්න පුළුවන් තරමේ capital එකක් කවදා හරි ඉස්සරහට හැදේ right ලංකාව ඇතුලේ හොඳම smart money group එක නැත්නම් හොඳම smart money අපි එක තැනකට ගමු right ලංකාව ඇතුලේ වේල්ස්ලා එක තැනකට ගමු. ඉතින් කැමති නම් join වෙන 100s club එකට. මේකේ ළඟදීම මම ඊළඟ මාසේ මුල් සතියේදී මේකේ price එක වැඩි කරනවා. ඉතින් ඔයාලා දැනට මේකේ තියෙන price එකෙන් join වුණොත් දිගටම මුළු ජීවිත කාලෙම මේ monthly price එක join වෙන්න පුළුවන්. වැඩි වෙන්න කලින් ඔයා මේ සතිය ඇතුළත ඒක buy කරොත්. ඉතින් මම පල්ලෙහා description එකේ link එක දාන්නම් 100s club එකට. ඔයාට ඒකේ lifetime membership එක ගන්න ඕන නම් මුළු ජීවිත කාලෙම අපේ 100s club එකත් එක්ක එකතු වෙලා ඉන්න ඕන නම් ඒකට ඔයා මාව emails වලින් contact කරගන්න මට email එකක් එවන්න. ඒතර මම ඔයාලට reply එකක් දෙන්නම් කොහොමද ඔයා ඒක කරන්න ඕන කියලා. මාව contact කරගන්න පුළුවන් email address එකත් මම පල්ලෙහා description එකේ දාන්නම්. හරි ඔයාලට මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් comment section එකේ දාන්න. අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු.